ප්‍රාසංගික කලාවේ ප්‍රමුඛයාට 20 වසරක් සම්පූර්ණ වන මේ වර්ෂයේදී පළවෙනි කූට ප්‍රාප්තිය තියන්නයි මේ සූදානම් වෙන්නේ. සම්පත් සන්හිඳ දෙරණ 60 plus season 6. ඉතින් මේ ආකාරයෙන් අද රාත්‍රියේ විකාශය වෙන්නට නියමිතයි සජීව ලෙස. ඉතින් අපි සූදානම් වෙලා ඉන්නවා නිරන්තරයෙන්ම ඔබව දැනුවත් කරන්න මොනවද මේකේ තත්ත්වය, කොහොමද මේ පුහුණු වීම් කටයුතු සිදු වෙන්නේ කියලා. ඉතින් ඔබ දන්නවා අපේ දේ රැකගෙන අලුත් දේ අරගෙන යන ගමන් මගේ 20 වර්ෂයක් සම්පූර්ණ වෙනවා මේ වසරට ටීවී දෙරණට. ඉතින් ටීවී දෙරණට 20 වර්ෂයක් සම්පූර්ණ වෙද්දී පළවෙනි රියැලිටි මහා තරගයේ කූට ප්‍රාප්තිය තමයි මේ ආකාරයෙන් සම්පත් සන්හිඳ දෙරණ 60 plus season 6 කියලා කියන්නේ. ඉතින් මේ ආකාරයෙන් පුහුණු වීම් කටයුතු සිදු වෙනවා. ඔබට පේනවා මගේ පිටුපසේ පුහුණු වීම් කටයුතු කොහොමද සිදු වෙන්නේ කියලා. ඉතින් සඳහන් කරන්න ඕනේ අපිට පියල් කුමාර මහත්මයා, සුමිත් ප්‍රේමසිරි මහත්මයා වගේම කුලරත්න සිල්වා මහත්මයා සූදානම් වෙලා ඉන්නවා අද දවසේදී දක්ෂතම තරුව ලෙස කිරුළු පළඳින්නට. මේ තුන් දෙනාගෙන් එක්කෙනෙක් තමයි දක්ෂතම තරුව බවට පත් වෙන්නේ. ඒ අතරතුරේ ජනප්‍රියම තරුව තෝරන්න සූදානම් වෙලා ඉන්නවා තවත් අපේ ජ්‍යෙෂ්ඨ පුරවැසියන් 7 දෙනෙක්. ලංකාවේ ප්‍රථම වතාවට තමයි ටීවී දෙරණ විදියට අපි මේ ජ්‍යෙෂ්ඨ පුරවැසියන්ට උත්තමාචාරයක් ලෙස ජ්‍යෙෂ්ඨ පුරවැසියන් අගය කරන්නට මේ ආකාරයෙන් දෙරණ 60 plus reality වැඩසටහනක් සංවිධානය කළේ. එහි අදියර පහක් සාර්ථක ලෙස අවසන් වුණා. හයවන අදියර තමයි මේ ආකාරයෙන් අද දවසේදී රාත්‍රී 7:30 ඉඳලා ඔබට නරඹන්නට හැකියාවක් තියෙන ටීවී දෙරණ ඔස්සේ සජීව ලෙස. ඉතින් අපි සූදානම් වෙලා ඉන්නවා මේ වර්ෂ 20ක් සම්පූර්ණ වන මේ මොහොතේ තවත් තොරතුරු ඔබ වෙත අරගෙන එන්නට.